කීල්ස් එකේ චොක්ලට් ඩෝනට් එක. ඔයගොල්ලෝ ගොඩක් අය මගෙන් ඉල්ල ඉල්ල හිටපු යම් මේක. මේක රුපියල් 160ක් වෙනවා. PNS එකේ රුපියල් 150යි වෙන්නේ මේක. මේක ගන්න ගියාම පොඩි වැඩක් වුණා මට අද. මං ඒක ඔයාලට කියන්න ඕනේ. මේගොල්ලෝ ගහලා තියෙනවා සෙල්ෆ් සර්විස් කියලා මේකේ. හැබැයි මං මේක ගන්න ගිය වෙලේ මේ බොක්ස් එක තිබ්බේ නෑ එතන. මං එතන දඟලනවා දැකලා එක්කෙනෙක් ආවා එතෙන්ට. එයා වැඩි උස්ස නෑ. එයා බංකුවකුත් තියලා තමයි අර කවුන්ටර් එකෙන් ඩෝනට් එක ගත්තේ. හරිම කරුණාවන්ත කෙනෙක්. අපි අන්බොක්ස් පාරක් දාමු. මෙන්න ඩෝනට් එක. මේ ඩෝනට් එකේ මම ආස නැති දෙයක් තමයි මේගොල්ලෝ මේක පළලා මැදට වැනිලා ක්‍රීම් දාලා නෑ. අපි කාලා බලමු රහද කියලා. මේ ඩෝනට් එක හරි තදයි. හපලා අදිද්දි ඇදෙනවා මේක. අර සොෆ්ට් ඩෝනට් එකක් නෙමෙයි. කටේ තිබ්බ ගමන් දිය වෙලා යන්නේ නෑ මේක. වාරිපුර ජයවර්ධන බේකර්ස් එකේ රුපියල් 160 ගත්ත ඩෝනට් එක මීට වඩා රහයි ඇත්තටම. PNS එකේ ඩෝනට් එකට වඩා මේක රහයි. මේකට 10න් 8ක් මට දෙන්න පුළුවන්.